ගැලපෙන්නේ නැත්තම්, හරියන්නේ නැත්තම් මොකද කරන්න ඕන? එහෙම වදයක් වෙන මිනිස්සු ඉන්නවා නම් අයින් කරලා දාන්න. වද එල්ලගෙන ඉන්න එපා. හිරිහැරයක් තියෙන මිනිස්සු ඉන්නවා නම් අයින් කරලා දාන්න. අර පැත්ත පළාතකටවත් ගියේ නෑ. ඔය විසර ගෙඩිය මිරිකලා සැරවැරියට පස්සේ ආයේ කැක්කුම නෑ පින්නතුනි. ඔබ තියාගෙන ඉන්නකම් කැක්කුමයි පුළුවන්. ගැලපෙන්නේ නැත්තම්, හරියන්නේ නැත්තම් මොකද කරන්න ඕන? එහෙම වදයක් වෙන මිනිස්සු ඉන්නවා නම් අයින් කරලා දාන්න. වද එල්ලගෙන ඉන්න එපා. හිරිහැරයක් තියෙන මිනිස්සු ඉන්නවා නම් අයින් කරලා දාන්න. අර පැත්ත පළාතකටවත් ගියේ නෑ. ඔය විසර ගෙඩිය මිරිකලා සැරවැරියට පස්සේ ආයේ කැක්කුම නෑ පින්නතුනි. ඔබ තියාගෙන ඉන්නකම් කැක්කුමයි පුළුවන්..